ඔයාලට අද මේ වීඩියෝ එකෙන් අරගෙන ඇවිල්ලා තියෙන්නේ අපේ සර්වර් එකට හෙට උදේ පාන්දර වෙන්න තියෙන අලුත්ම අලුත් ඉවෙන්ට් එකක්. ඉතින් ඔන්න හෙට උදේ එන්න තියෙන අලුත්ම ඉවෙන්ට් එක සම්බන්ධව ඔයාලට අද මේ වීඩියෝ එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔන්න ගොඩක් දිනක බලන් හිටපු ඉවෙන්ට් සෙට් එකක් ඉතින් මචං ඔන්න ආයෙත් පාරක් අපේ සර්වර් එකට එනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ සම්බන්ධවත් ඔයාලට අද මේ වීඩියෝ එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න වීඩියෝ එක පොඩ්ඩක් ස්කිප් නොකර බලන්න. ඒ වගේම ඔයා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන්ම දැන්ම ගිහින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඉතින් තව 400 ගාණක් වගේ තමයි ඕන වෙන්නේ අපිට සබ්ස්ක්‍රයිබර්ස්ලා 1K යන්න. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක බලන කවුරුම හරි කෙනෙක් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. ඒ වගේම වීඩියෝ ලයික් එකක් දැම්මේ නැත්නම් අනිවාර්යෙන්ම දැම්ම කියලා ලයික් එකක් දාන්න. ඒ වගේම පල්ලෙහා තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එක. ඉතින් මෙන්න මේ කමෙන්ට් සෙක්ෂන් එකේත් මොකක් හරි කමෙන්ට් එකක් දැම්මේ නැත්නම් ඉතින් අනිවාර්යෙන්ම ගිහලා කමෙන්ට් එකකුත් දාගෙන යන්න. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ සර්වර් එකට මේ ළඟදි වෙන්න තියෙන සුපිරිම සුපිරි බන්ඩල් ඉවෙන්ට් එකක් සම්බන්ධව. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ බන්ඩල් එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න රෙස්ටින් බන්ඩල් එකක් ඉතින් ඔන්න අපේ සර්වර් එකට ඉතින් ඔන්න මේ මාසය ඇතුළත එනවා. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ විදිහට ඉවෙන්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එක ටෝකන් වීල් ඉවෙන්ට් එකට තමයි එන්නේ. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ විදිහට මේකෙන් සුපිරිම බන්ඩල් එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ බන්ඩල් එක සම්බන්ධව ඔයාලට මොකද හිතෙන්නේ කියලා අනිවාර්යෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඒ වගේම අපිට මේකෙන් මෙන්න මේකත් ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට සුපිරිම සුපිරි කාර් ස්කින් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට ගේම් එකේ දැන්ට ඇවිල්ලා තියෙන සුපිරිම සුපිරි කාර් ස්කින් එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේක හරහා බලා ගන්න පුළුවන් අපිට. ඉතින් මෙන්න මේ කාර් ස්කින් එක සම්බන්ධව ඔයාලට මොකද හිතෙන්නේ කියලා අනිවාර්යෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඔන්න අමුතුම කාර් ස්කින් එකක්. ඒ වගේම වෝල්ඩ් ස්කින් එක පැත්තට ගියාට පස්සේ ඉතින් ඔන්න ගේම් එකේ දැන්ට ඇවිල්ලා තියෙන සුපිරිම සුපිරි වෝල්ඩ් ස්කින් එක. ඉතින් ඔන්න දෙපැත්තකින් ඉඳලා යන වෝල්ඩ් ස්කින් එක මේක හරහා බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න මෙන්න මේ වෝල්ඩ් ස්කින් එක සම්බන්ධවත් ඔයාලට මොකද හිතෙන්නේ කියලා අනිවාර්යෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් වෝල්ඩ් ස්කින් එකත් අවුලක් නෑ, සුපිරිම වෝල්ඩ් ස්කින් එක. ඒ වගේම මේ විදිහට අපිට ඒක සම්බන්ධව බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ විදිහට ඉතින් අර ඇස් දෙකට දාන්න පුළුවන්. ඒ කියන්නේ මාස්ක් එකක් වගේ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ දේවල් සෙට් එක මේක හරහා ගන්න පුළුවන්. ඉතින් මචං මේක අපිට ටෝකන් වීල් ඉවෙන්ට් එකට එන්නේ. හරිද? ඒ වගේම ඔයාට අනිවාර්යෙන්ම ඩයමන්ඩ් 3500ක් වගේ ලෑස්ති කරගන්න එනවා. ඉතින් ඒ නිසා දැම්ම ගිහිල්ලා මන්ත්ලි වීක්ලි මෙම්බර්ෂිප් ගන්න ඩයමන්ඩ් සෙට් එක ලෑස්ති කරන් තියාගෙන ඉන්න. ඒ වගේම ඔයාට පුංචි මතක් කිරීමක් කරන්න ඕන. ඔයා තාමත් මගේ WhatsApp channel එකට join වුණා නැත්නම් අනිවාර්යෙන්ම ගිහලා WhatsApp channel එකට join වෙන්න. WhatsApp channel එකේ link එක දාලා තියෙනවා මං description එකේ. ඉතින් ඔන්න මගේ වීඩියෝ බලන හැමෝම ගිහලා අනිවාර්යෙන්ම සෙට් වෙන්න. මට බැරි වෙලා හරි අප්කමින් ඉවෙන්ට් සම්බන්ධ වීඩියෝ එකක් දාගන්න බැරි වුණොත් මං කෙලින්ම දානවා මේ WhatsApp channel එකට. ඉතින් අනිවාර්යෙන්ම ගිහලා සෙට් වෙන්න. ඒ වගේම ඔයාලා දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ සර්වර් එකට මේ ළඟදි වෙන්න තියෙන තවත් සුපිරිම සුපිරි ඉමෝට් ඉවෙන්ට් එකක් සම්බන්ධවයි. ඉතින් ඔන්න ගේම් එකේ ඉස්සරහා තියෙන තියෙන ඉමෝට් ඉවෙන්ට් සම්බන්ධව ගොඩක් අය මගෙන් අහනවා. ඉතින් ඔන්න ඒ අයට තමයි මෙන්න මේ ඉවෙන්ට් එක මචං. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ විදිහට ගේම් එකේ ඉස්සරහා දෙන්න තියෙන අලුත්ම ඉමෝට් සෙට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ විදිහට දැන් අර පූසෙක් වඩාගෙන ඉන්න සීන් එකක් වගේ අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. ඉතින් අනිත් එක ගත්තාම අපිට මෙන්න මේ විදිහට මෙන්න මේ වගේ නලාවක් ගන්න සීන් එකක් අපිට මේක හරහා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ විදිහට ඩ්‍රම් සෙට් එකක් ගහන අපිට මෙන්න මේ විදිහට ඉමෝට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වුණා සුපිරි ඉමෝට් සෙට් එකක් එනවා. ඉතින් ඒ වගේම මේක අපේ සර්වර් එකට අනිවාර්යයෙන්ම ළඟදිම එනවා. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ විදිහට ස්ටෙප් අප් ඉවෙන්ට් එකකට තමයි එන්නේ. ඉතින් ඒ වගේම මෙන්න මේ විදිහට අපිට මෙන්න මේ ඉවෙන්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එන්න ලං වෙලා ඔයාලට අනිවාර්යයෙන්ම චැනල් එක හරහා වීඩියෝ එකකින් දැනුවත් කරනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකත් ඕල් දාලා තියාගන්න. ඉතින් ඔයා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. මේ ඉවෙන්ට් එකටත් අනිවාර්යයෙන්ම ඔයාලට ඩයමන්ඩ් 1600ක් යනවා. ඉතින් ඒ නිසා දැම්ම ගිහලා මන්ත්ලි වීක්ලි මෙම්බර්ෂිප් ගන්න ඩයමන්ඩ් සෙට් එක ලෑස්ති කරන් තියාගෙන ඉන්න. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ සර්වර් එකට මේ ළඟදි මෙන්න තියෙන තවත් සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් සම්බන්ධව මෙන්න මේ බන්ඩල් ඉවෙන්ට් එක. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ විදිහට මෙන්න මේ සුපිරිම බන්ඩල් ඉවෙන්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න පුෂ්ප බන්ඩල් එක ඉතින් මචං ඔන්න අපිට එනවා. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක බලන ගොඩක් දෙනෙක් පුෂ්ප ෆිල්ම් එකත් බලලා තියෙන. ඉතින් ඔන්න ෆිල්ම් එකට අනුව අපිට මෙන්න මේ විදිහට පුෂ්ප බන්ඩල් එකකුත් බලා ගන්න පුළුවන්. වෝල් ස්කින් එක පැත්තට ගත්තාම අපිට මෙන්න මේ විදිහට පුෂ්ප කියලා ගහලා මෙන්න මේ විදිහට වෝල් ස්කින් එක ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ ස්කින් එකත් මේක හරහා ගන්න පුළුවන්. ඉතින් ඔන්න සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක්. ඉතින් ඔන්න අනිවාර්යෙන් මිස් ගන්න කරගන්න එපා. ඉතින් බන්ඩල් එකත් ඉතින් ඔන්න සුපිරිම ලස්සන බන්ඩල් එකක්. ඒ වගේම ඉමෝට් එකකුත් බලා ගන්න පුළුවන්. ගේම් එකේ අලුතෙන් එන්න තියෙන ඉමෝට් එකක්. ඉතින් මේ විදිහට ඉඳ ගන්න ඉමෝට් එකක් බලා ගන්න පුළුවන්. අර පුෂ්පගේ ඇක්ෂන් එක දාන සීන් එක තමයි අපිට මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙන්න මේ පුෂ්ප බන්ඩල් එක සම්බන්ධව ඔයාලට මොකද හිතෙන්නේ කියලා අනිවාර්යෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මෙන්න මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එන දවස තාම හරියටම කන්ෆර්ම් ඩේට් එකක් දීලා නෑ. ඉතින් අනිවාර්යෙන්ම දැනගත්ත ගමන් චැනල් එක හරහා වීඩියෝ එකකින් දැනුවත් කරනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකත් ඕල් දාලා තියාගන්න. ඒ වගේම වීඩියෝ ලයික් එකක් දැම්මේ නැත්නම් අනිවාර්යෙන්ම දැම්ම කියලා ලයික් එකක් දාන්න. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ඉතින් ඔන්න ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ සර්වර් එකට මේ ළඟදි වෙන්න තියෙන තවත් සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් සම්බන්ධවයි. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ටයිගර් බන්ඩල් එක ඉතින් අපිට. මේක හරහා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපේ සර්වර් එකට මේ ළඟදි වෙන්න තියෙන සුපිරිම ඉවෙන්ට් එකක්. ඒ වගේම අපේ සර්වර් එකට මෙන්න මේ කලින් ඉවර තියෙන බන්ඩල් සෙට් එකකුත් ඉතින් අපිට මේ විදිහට රිටර්න් වෙනවා. හරිද? ඉතින් ඒ වගේම මෙන්න මේ විදිහට අපිට මේක රින්ග් ඉවෙන්ට් එකට එහෙම නැත්නම් ටෝකන් වීල් ඉවෙන්ට් එකට තමයි එන්නේ. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ විදිහට මෙන්න මේ පැන්ඩා බන්ඩල් එකත් අපිට මේක හරහා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ බන්ඩල් එක සම්බන්ධවත් ඔයාලට මොකද හිතෙන්නේ කියලා අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඒ වගේම අපිට මේකෙන් බන්ඩල් හතරක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම පැන්ඩා බන්ඩල් එක ඒකේ ෆීමේල් බන්ඩල් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ටයිගර් බන්ඩල් එක ඒකේ ෆීමේල් බන්ඩල් එක මෙන්න මේ ඉවෙන්ට් එක හරහා බලා ගන්න පුළුවන්. ඉතින් ටෝකන් පැත්තට ගියාට පස්සෙත් අපිට අනිවාර්යයෙන්ම ටෝකන් 350ක් වගේ යයි. ඉතින් අනිවාර්යයෙන්ම එක්ස්චේන්ජ් කරලා ගන්න. ඩයමන්ඩ් පැත්තට ගියාට පස්සේ අනිවාර්යයෙන්ම ඩයමන්ඩ් 3500ක් 4000ක්වත් යනවා අනිවාර්යයෙන්ම. ඒ නිසා ඔයාලා දැම්ම ගිහිල්ලා මන්ත්ලි වීක්ලි මෙම්බර්ෂිප් ගන්න ඩයමන්ඩ් ලෑස්ති කරන් තියාගෙන තමයි ඉතින් ඔන්න ඔයාලට හැමෝටම කියන්නේ. ඉතින් ඒ වගේම ඔයා තාමත් මගේ WhatsApp channel එකේ join වුණ නැත්නම් අනිවාර්යයෙන්ම WhatsApp channel එකේ join වෙන්න. WhatsApp channel එකේ link එක දාලා තියෙනවා description comment section දෙකේම. ඒ වගේම ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ සර්වර් එකට මේ ළඟදිම එන්න තියෙන තවත් සුපිරිම සුපිරි AWM gun skin event එකක් සම්බන්ධවයි. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ විදිහට මෙන්න මේ ඉවෙන්ට් එක බලා ගන්න පුළුවන් AWM gun skin එක වගේම AN94 gun skin set එකක් ආයෙත් පාරක් අපිට රිටර්න් වෙනවා. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ විදිහට AWM gun skin set එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න AWM ගහන ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එකට මේ ළඟදිම එන්න තියෙන ඉවෙන්ට් එකක්. ඉතින් ඒ වගේම AN94 එක පැත්තට ගත්තට පස්සේ අපිට මෙන්න මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක ඩබල් ඩැමේජ්. ඉතින් ඒ වගේම රෝස් පාට එක ගත්තාම අපිට මෙන්න මේ විදිහට රේට් ඔෆ් ෆයර් ඩබල් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ AN94 gun skin set එකත් ආයෙත් පාරක් ඉතින් ඔන්න අපිට එනවා. ඉතින් ඔන්න ඉවෙන්ට් එක ඔයාලා එන්න කලින්ම ඔයාලා දැනුවත් කරලා තියෙන. ඉතින් ඔන්න දැම්ම ගිහිල්ලා මන්ත්ලි වීක්ලි මෙම්බර්ෂිප් ගහන ඩයමන්ඩ් ලෑස්ති කරන් තියාගෙන ඉන්න. ඉතින් ඒ වගේම ඔයාලට මෙන්න මේ ඉවෙන්ට් එකට අනිවාර්යයෙන්ම ඩයමන්ඩ් 3500ක් වගේම යනවා. ඉතින් ඒ නිසා දැම්ම ගිහිල්ලා මන්ත්ලි වීක්ලි මෙම්බර්ෂිප් ගහන ඩයමන්ඩ් සෙට් එක ලෑස්ති කරන් තියාගෙන ඉන්න. ඒ වගේම මෙන්න මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එකට හරියටම එන දවස දැනගත්ත ගමන් චැනල් එක හරහා වීඩියෝ එකකින් දැනුවත් කරනවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකත් ඕල් දාලා තියාගෙන WhatsApp channel එකට join වෙන සෙට් එකේ ඉන්නවනම් අනිවාර්යයෙන් WhatsApp channel එකට join වෙන්න. ඉතින් මචං අපේ සර්වර් එකට ඉතින් ඔන්න ඉස්සරහදී එන්න තියෙන emote royal event එකක්. ඉතින් ඒ වගේම emote royal event එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ගේම් එක ඉස්සරහදී යන්න තියෙන සුපිරිම සුපිරි emote set එකක් අපිට මේ හරහා බලා ගන්න පුළුවන්. emote හතරක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට ඊළඟ emote එක ගත්තාම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔන්න ඔය විදිහට අර නිල් පාට බෝලයක් ඇවිල්ලා ඒක නිකන් විසික් කරනවා වගේ සීන් එකක් තමයි අපිට මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ. අනිත් emote එක ගත්තාමත් අපිට මෙන්න මේ විදිහට නැමිලා නිකන් අර අත උඩ දානවා වගේ සීන් එකක් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. ඒ ඉමෝට් එක ඉතින් ඔන්න අවුලක් නෑ. සුපිරිම ලස්සන ඉමෝට් සෙට් එකකුත් එක්ක අන්තිම ඉමෝට් එක ගත්තාම අපිට මෙන්න මේ විදිහට මෙන්න මේ ඉමෝට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න මේක ලකි රොයල් ඉවෙන්ට් එකට එන්නේ. ඒ වගේම අනිවාර්යයෙන්ම ඔයාට යනවා ඩයමන්ඩ් 2500ක් වගේ යයි. ඉතින් ඒ වගේම දැම්ම ගිහිල්ලා ඩයමන්ඩ් ලෑස්ති කරන් තමයි ඉතින් ඔන්න හැමෝටම කියන්නේ. ඒ වගේම මෙන්න මේ ඉවෙන්ට් එක අපේ සර්වර් එකට හරියටම එන දවස තාම කන්ෆර්ම් කරලා නෑ. අනිවාර්යයෙන්ම දැනගත්ත ගමන් චැනල් එක හරහා වීඩියෝ එකකින් දැනුවත් කරනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකත් ඕල් දාලා තියාගන්න. ඉතින් මචං ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ සර්වර් එකට හෙට එන්න තියෙන සුපිරිම සුපිරි ඉවෙන්ට් එක සම්බන්ධව. ඉතින් ඔන්න හෙට එනවා ඒ වොලට් ඉවෙන්ට් එක. ඉතින් ඔන්න අගෝස්තු මාසේ දෙවෙනිදා පාන්දර 1:15 වෙද්දි මෙන්න මේ ඉවෙන්ට් එක එනවා. ඉතින් ඒ වගේම ඉතින් ඔන්න මෙන්න මේ UMP Evo gun UMP එක ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඒ වගේම AK ගන් ස්කින් එක ගන්න පුළුවන්. ඒ වගේම ෆාමස් Evo ගන් එක ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඒ දවස්වල Evo ගන් ගන්න බැරි වුණාට ඉතින් ඔන්න හෙට මෙන්න මේ Evo ගන් සෙට් එක එනවා. ඉතින් ඔන්න ආයෙත් පාරක් අපිට මෙන්න මේ සුපිරිම සුපිරි Evo ගන් සෙට් එක ගන්න පුළුවන්. ඉතින් ඔන්න අනිවාර්යයෙන්ම මං දන්නවා ගොඩාක් දෙනෙක් Evo ගන් ගන්නත් ආසාවෙන් ඉන්නවනේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම දැම්ම ගිහිල්ලා ඩයමන්ඩ් ලෑස්ති කරන් තියාගෙන ඉන්න. ඉතින් ඒ වගේම මේක අපිට මෙන්න මේ විදිහට ඉවෙන්ට් එකකට බලා ගන්න පුළුවන්. අපිට ඒ වගේම ටෝකන් දීලත් එක්ස්චේන්ජ් කරලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ විදිහට ඔන්න හෙට එනවා. ඉතින් ඒ කියන්නේ අගෝස්තු මාසේ දෙවෙනිදා පාන්දර 1:15 වෙද්දි මෙන්න මේ ඉවෙන්ට් එනවා. ඒවෝ වොලට් ඉවෙන්ට් එක. ඒ කියන්නේ මචං හෙට උදේ පාන්දර 1:15 වෙද්දි තමයි මෙන්න මේ ඒවෝ වොලට් ඉවෙන්ට් එක අපේ සර්වර් එකට එන්නේ. ඉතින් මචං ඒ වගේම ඔයා තාමත් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ ලයික් එකක් දැම්මේ නැත්නම් ලයික් එකක් දාන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරා නම් අනිවාර්යෙන්ම දැම්ම කියලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ඉතින් මචං ඔන්න ඕක තමයි අද මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. මෙතනින් මගේ වීඩියෝ එක අවසానයි. තවත් සුපිරිම සුපිරි මෙන්න මේ වගේ අප්කමින් ඉවෙන්ට් සම්බන්ධ වීඩියෝ වලින් සෙට් වෙමු..